කොහොමද ඉතින්? ඔයාලා බලනවා ඇති මං මේ කොහෙද එන්නේ කියලා. මං මේ පාක් එකට ආවනේ. මේ තියෙන්නේ පාක් එකේ නම වොන්ඩල් පාක්. මේ පාක් එක තියෙන්නේ යාළුවනේ නෙදර්ලන්තේ. නෙදර්ලන්තයේ ප්‍රධාන නගර වන ඇම්ස්ටර්ඩෑම් නගරේ තමයි යාළුවනේ මේ වොන්ඩල් පාක් එක තියෙන්නේ. මේ පාක් එකේ විශේෂත්වය වන්නේ නෙදර්ලන්තයේ රජය විසින්ම යාළුවනේ මේ ප්‍රධාන උද්‍යානය ජනතාවට ප්‍රසිද්ධියේම ලිංගිකව හැසිරීමේ අයිතිය ලබා දීලා තියෙනවලු. ඒ කියන්නේ යාළුවනේ ඕන විදියකට ඉන්න පුළුවන්. ඒකනේ මාත් ඉතින් හොයාගෙන ආවේ. හරි හරි යාළුවනේ මාත් පොඩ්ඩක් බිසි. පස්සේ හමු වෙමුකෝ අලුත් වීඩියෝ එකකින්. ගිහින් එන්නම්. මාත් හිමීට මේක අස්සට රිංග ගන්න ඕනේ. බායි යාළුවනේ.